කල්පනා කරලා දැන් මේ ක්ෂේත්‍රයේ අවුරුදු කීයද? දැන් ඔක්කොම පෙන්ෂන් යන්න කලින් මේ ක්ෂේත්‍රයට ආවද? ඔව්, 2000 ඉඳලා. 2000 ඉඳලා. දැන් ඔක්කොම අවුරුදු 26ක්. 26ක්. ඉස්පිරිතාලෙට ගිය කාලේ බැලුවොත් මං 42ක් විතර. ඉස්පිරිතාලේ ගිය කාලෙත් එක්ක. කෙල්ලන්ද ගොල්ලෝ කිව්වලු නේ. අපි පොඩි කාලේ දැක්ක ලූෂන් අංකල්ව තමයි තාමත් ඒ විදිහටම ඉන්න. අපි වයසට යනවද ලූෂන් අංකල් තරුණ වෙනවද කියලා අපි හිතා ගන්න බැහැ. ඒක නෑ. අමෘතේ බොලි වැඩි. අමෘතේ. තේරුණා? අමෘතේ උඩින් ගිහිල්ලා ගෙනාවා. අමාරුම ලෙඩ්ඩු හම්බෙලා තියෙනවද? හම්බෙන්නේ. එයාලට මොකද ඊයේ තමයි බලන්න. ඊයේ බලන් හිටියනම් මෙතන හරි. මාර කේස් තමයි. අර ගම ප්‍රකාරේ අංකල්ලා දෙන්නේ උදන්වැව එක්කෙනා ආරච්චි කට්ටිය එක්කෙනා. මේ අත් දෙක මෙතනින් ගලවන්නේ, මේ අත. මෙතනින් ගලවන්න කොළඹින් ගිහින් තියෙන්නේ. ඒ තරම් සේරම නරක වෙලා. සෞඛ්‍ය වෙලා. විස බීජ නිසා. ඊට පස්සේ ඉතින් අනේ කපන්න දෙන්න එපා, බෑ බෑ, මාව ගෙදර අරින්න කිව්වම ඉතින් ටිකට් කපලා අරිනවා, ගිහිල්ලා හොඳ කරගන්න කිව්වා. ඔව් නේ. මෙහෙ ඉන්නවා නම් ඉතින් අපිට කපන්න වෙනවනේ. ඔව්. රෝහල් වල ඉතින් මේ ලෙඩා විතර නෙමෙයි. නෑ නේ, ඔය තව ලෙඩ ඉන්නවනේ. ඔව්. ඊට පස්සේ ඉතින් මේ ගෙනල්ලා මට කියනවා සනීප කරලා කියලා. මොකද කරන්නේ ඉතින් බේත් දැම්ම තමයි. ටිකක් වෙ එක්කෙනා නම් දාලා දාලා මේක තනිකර ලේ කැටේ වගේ. ඈ? ආ. දැන් අර හැම වේලී වෙන කාලේ. නෑ නෑ, වේලී එක නෙමෙයි, දැන් අර කහ පාට නරක් වෙච්ච හැම. ඔව්. අයින් වෙලා රතු පාට මස් එන්න එපේ. ඔව්. ඒ ආවට පස්සේ එයාව කොළඹ ඇරියා. එයාගේ දැන් මේ කලවෙන් අරගෙන හැම බද්ධ කරලා තියෙනවා. දැන් හොඳයි. අනික් අත වගේ නෑ. අත තියෙනවා. ඔව්. ඉතින් ආරච්චි කට්ටිය එක්කෙනාටත් දැන් හොඳට රතු පාටට ඇවිල්ලා ඇඟිලි දෙකක් නෑ.